සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම easy recipe දිනු YouTube channel එකට ඔයාලා ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ප්‍රධාන වශයෙන් අමුද්‍රව්‍ය තුනක් පාවිච්චි කරලා ගොඩාක් රස අතුරුපසක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් බලමු කොහොමද මේ අතුරුපස හදාගන්නේ, මොනවද අපිට ඕන කරන්න කියලා. මේ වගේ උස භාජනයක් අරගෙන මං ඒකට පොල් කිරි අණු කෝප්ප දෙකක් එකතු කරගන්නවා. දැන් අපිට අවශ්‍ය වෙනවා ග්‍රෑම් 100ක ජෙලි පැකට් එකක්. ඔයාට මේක කැමති රසයකින් අරගන්න පුළුවන්. දැන් අපි මේක ලිපේ තියාගන්න කලින් හොඳට මිශ්‍ර කරගමු. මේ විදිහට පාට වෙනස් වෙනකම් හොඳට මිශ්‍ර කරගත්තට පස්සේ අපි මේක ලිපේ තියාගෙන හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. පොල් කිරි ටික හොඳට රත් වෙනකම් මිශ්‍ර කරගන්න. කිරි ටික හොඳට රත් වුණාට පස්සේ අපි මේකට එකතු කරගමු කෝන් ෆ්ලා මේස හැඳි 3ක්. මේක කැටි ගහන්න කලින් ඔයා මේක හොඳට කලවම් කරගන්න. කෝන් ෆ්ලා ටික එකතු කරගත්තට පස්සේ ලිපේ ගින්දර ටිකක් අඩු කරගන්න. දැන් හොඳට මේක මිශ්‍ර කරගන්න ඕනේ. විනාඩි 5ක් වගේ යනකොට අපේ අතුරුපස හොඳට මේ වගේ උකු වෙලා එනවා. ඒ වෙලාවට ලිපේ ගින්දර හොඳටම අඩු කරගෙන මේක ලිපෙන් බා ගන්න. බාලා විනාඩි 5ක් විතර ඔයා මේක නිවෙන්න දීලා බ්ලෙන්ඩරේට මාරු කරගන්න. දැන් අපි මේක විනාඩි 2ක් විතර හොඳට බ්ලෙන්ඩ් කරගමු. එතකොට මේක හොඳට සෙට් වෙලා ඝන වෙලා එනවා. මේ වගේ බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ ඔයා මේක භාජනයකට මාරු කරලා හොඳට නිවෙන්න දෙන්න. ඒ වගේම විනාඩි 10ක් 15ක් ඔයාලට මේක ෆ්‍රිජ් එකේ තියලා ගන්නත් පුළුවන්. එහෙම නැති වුණත් ඔයාලට මේක කාමර උෂ්ණත්වයේ හොඳට සෙට් වෙනවා. මං හදාගත්ත රසම රස අතුරුපස එක තමයි මේ තියෙන්නේ. මං ඩෙසර්ට් කප් වලට මාරු කරගත්තා. ඉතින් මේක ෆ්‍රිජ් එකේ තියලා ගන්න පුළුවන් නම් ගොඩාක් රසයි කෝල් වුණාම. එහෙම නැති වුණත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් හරිම ලේසියෙන් ඔයාලට මේ විදිහට මේ අතුරුපස හදාගන්න පුළුවන්. නිකම්ම චිලි එක කනවට වඩා මේකට මේ විදිහට හදලා ගන්න පුළුවන් නම් හරිම රසයි. ඉතින් ඔයාත් අනිවාර්යෙන් මේක try කරලා බලන්න. ගොඩාක් රසයි, හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.